පුතේ ඔන්න දැන් එහෙනම් අපි තව අලුත් කොටසක් පටන් ගන්නවා. මේ කොටසේ වැදගත්කම තමයි මේක හොඳට තේරුම් ගන්න ඕන කොටසක්. සාපේක්ෂ ප්‍රවේගය කියන පාඩමේදී වැදගත් දෙයක් මෙන්න මේ කොටසෙන් ඉෂ්ට කරනවා. ඒ කියන්නේ හැම දරුවෙක්ම පුතේ මේ කියන කාරණේ නම් නිරවුල්ව තේරුම් ගන්න ඕනේ. ගොඩාක් අවුරුදු වල විභාග ප්‍රශ්න අහන්න පදනම් කරගන්න දෙයක් තමයි මේ කොටස. ඒ නිසා අපි හදනවා යම් ගණන් ප්‍රමාණයක්. ඒ ගණන් ප්‍රමාණයේදී ඔයාලට තේරුම් ගන්න පුළුවන් මම මේ කියන අනුමාත්‍රිකාව යටතේ සිද්ධාන්ත කොටස් කොහොමද අපි පැහැදිලි කරලා තියෙන්නේ කියලා. හරි. මොකද්ද පුතේ අනුමාත්‍රිකාව? කෙටිතම දුර සෙවීම. කෙටිම දුර සෙවීම නැත්නම් කෙටිතම දුර සෙවීම කියන එක තමයි මේ වෙලාවේ අධ්‍යයනය කරන්නේ. පුතේ මම පොඩි විස්තරයක් දීලා තියෙනවා. වස්තු දෙකක් නැත්නම් වස්තු දෙකම චලිත වන විට ඒවා අතර කෙටිතම දුර සෙවීම අපහසුය. එහිදී එක් වස්තුවක් නිසල කර අනෙක් වස්තුවේ චලිතය සොයා එමගින් කෙටිතම දුර සොයනු ලැබේ. දැන් මේ කොටසේදී අපි අධ්‍යයනය කරන්නේ මොනවද කියලා දන්නේ නැති නිසා ඔයාලට එකපාරම මේ විස්තරය කියුවට ඇඟට දෙයක් දැනෙන්නේ නැහැ. නමුත් අපි පළවෙනි ගාන හැදුව පමණින්ම පුතේ තේරුම් ගන්න පුළුවන් මොකද්ද මම මේ කියන්නේ කියලා. ඔයාලා වීඩියෝ එක නතර කරලා විස්තරය ලියලා ආයෙ ප්ලේ කරලා බලන්න. ඒ විස්තරේටම එකතු කරගන්න ඕනේ කාරණා ටිකක් තියෙනවා පුතේ මේ පැත්තේ. ඒ තියෙන්නේ අපි ගාන හදන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ මේ කොටසට අදාළව ගාන හදන පියවර ටික පොඩි සාරාංශයක් විදිහට තමයි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. ඒකෙදි පළවෙනි තරු ලකුණ යටතේ මම පැහැදිලි කරනවා ඔයාලට යම් අවස්ථාවක වස්තු දෙකෙහි පිහිටීම ලකුණු කරන්න. එහෙනම් පළවෙනියට මම කරන්න කියන්නේ මොකද්ද? යම් අවස්ථාවක වස්තු දෙකේ පිහිටීම ලකුණු කරන්න කියන එක. ඊට අමතරව දෙවෙනි තරු ලකුණේ තියෙන්නේ මොකද්ද? එක් වස්තුවක් නිසල කර මෙතනදී මේ නිසල කර කියන එක පැහැදිලි කරනවා එම වස්තුවට සාපේක්ෂව කියන එක. එහෙනම් මම මේ විස්තරයේ ඉදිරියේදී ගාන හදද්දි මේව හොඳට ඔයාලට නිරවුල් කරලා දෙන්නම් පුතේ. එක් වස්තුවක් නිසල කර ඒකෙම තේරුම තමයි එම වස්තුවට සාපේක්ෂව අනෙක් වස්තුවේ පතය අඳින්න. මේ පතය කියන්නේ ගමන් මාර්ගය. ගමන් මාර්ගය අඳින්න කියනවා. මෙය සාපේක්ෂ ගමන් මාර්ගය වෙනවා. හරි. ඊළඟට තුන්වෙනි තරු ලකුණ කියනවා එම දැක් වූ චලිත රේඛාවට මුල් වස්තුවේ පිහිටීමේ සිට ඇති ලම්බ දුර කෙටිතම දුර වේ. දැන් මෙහෙම කිව්වට මේක ලියාගන්න එක විතරනේ පළවෙනියට ඔයාලා කරන්නේ. වීඩියෝ එක නතර කරලා පුතේ මේ විස්තර ටික ලියන්න. එතකොට පළවෙනි පාරම ඔයාට මේ සියල්ලම තේරෙන්නේ නැති වෙයි. පැහැදිලිද? මේ විස්තර ලියපු පමණින් මේ ගාන හදන්නේ කොහොමද කියන එක තේරෙන්නේ නැති වෙයි. නමුත් ඔයා ලියලා තියාගන්න. ඊට පස්සේ මේ විස්තර ගැලපෙනවා පුතේ අපේ පළවෙනි ගානට, දෙවෙනි ගානට, තුන්වෙනි ගානට. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ කෙටිතම දුර හොයන්න මං ඉදිරිපත් කරපු සාරාංශ විස්තරය මොකක්ද කියලා. දැන් අපි පළවෙනි ගානේ ඉඳන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. පළවෙනි ගාන පොඩි ගානක්, ඊට පස්සේ තමයි ටික ටික ක්‍රමානුකූලව ගැඹුරට යන්නේ. ඔන්න පුතේ දැන් අපි පළවෙනි ගාන අධ්‍යයනය කරන්න යන්නේ. AB මෝටර රථ දෙකක් තැනිතලා තිරස් බිමක කැපිටල් A රථයට මීටර 600ක් නැගෙනහිර දෙසින් B රථය පිහිටන පරිදි ඇත. පුතේ තේරුම් ගන්න එහෙනම් මෙන්න මේ ගානේ පළවෙනි මේ විස්තරයේම තියෙන්නේ A හා B වස්තු දෙකේ ඇත්ත පිහිටීම. ඒ කියන්නේ මේ අපි කතා කරන මොහොතේදී A රථය කොහෙද තියෙන්නේ B රථය කොහෙද තියෙන්නේ කියන කාරණය තමයි කියන්නේ. ඊළඟට දෙවෙනියට බලන්න A රථය 8ක ප්‍රවේගයෙන් උතුරු දෙසට යනවා. B රථය 6ක ප්‍රවේගයෙන් බටහිර දෙසට යනවා. එහෙනම් මේ දෙවෙනි විස්තරයේ තියෙන්නේ පුතේ A රථය හා B රථයේ චලිතය පිළිබඳ විස්තරය. පැහැදිලිද? එතකොට අවසානෙට අහන්නේ අපෙන් A හා B අතර කෙටිතම දුර නේද? එහෙනම් බලන්න මේ A හා B අතර කෙටිතම දුර හොයද්දී අපිට ගාන තුල විස්තර වෙන්න ඕන සංසිද්ධි දෙකක්. එකක් තමයි A හා B කියන රථයන් දෙකේ පොළවට සාපේක්ෂ ප්‍රවේග. පොළවට සාපේක්ෂ ප්‍රවේග කියන්නේ පුතේ ඇත්තම ප්‍රවේග. දැන් මෙතන A ගේ සැබෑ ප්‍රවේගය 8ක් උතුරට, B ගේ සැබෑ ප්‍රවේගය 6ක් බටහිරට කියලා දීලා තියෙනවා. තේරුණා නේද? හරි. ඊට අමතරව තව විස්තර කරන්න ඕන සංසිද්ධිය තමයි අපි කතා කරන මොහොතේදී, ඒ කියන්නේ t සමානයි බිඳුව කාලයේදී A රථයයි B රථයයි පිහිටන තැන්.
දැන් ඔය සංසිද්ධි දෙක බලපානවා පුතේ කෙටිතම දුර හොයද්දි. ඊළඟට අපි විමසමු බලන්න කෙටිතම දුර හොයන්නේ කොහොමද කියලා. එහෙනම් ඔයාලා වීඩියෝ එක නතර කරලා ගාන ලියාගෙන ඉවරලා ආයෙ බලන්න ගාන හදන විදිය. දැන් පුතේ ගානේ පළවෙනි පියවර විදිහට අපි කරන්න ඕනේ පුතේ මෙන්න මේ දෙන්නගේ සැබෑ පිහිටීම ලකුණු කරගන්න ඕනේ. බලන්න සැබෑ පිහිටීම මොකක්ද කියලා. A කියලා රතයක් මෙතන තියෙනවා නම් එයාට මීටර පුතේ කොච්චරක්ද 600ක්. කොයි පැත්තෙන්ද? නැගෙනහිර පැත්තෙන්. අපි පැහැදිලි කරා මෙන්න මේ දිශාව නම් අපි උතුර කියලා ගන්නෙ නැගෙනහිර මෙහෙන්නේ. එහෙනම් මේ පැත්තට මීටර කොච්චරක් දුරින්ද? 600ක් දුරින්. මම මෙහෙම රේඛාවක් අඳින්න. එහෙනම් මෙන්න මෙතන අපි හිතමු B තියනවා කියලා. එතකොට දරුවනේ මෙන්න මේ A සහ B අතර දුර අපිට ගන්න වෙනවා මීටර 600යි කියලා. එතකොට මේ අපි කතා කරන මොහොතේදී වස්තු දෙක පවතින විදිය නේද? දැන් අපි උදාහරණයක් විදිහට මේ කතා කරන වස්තු දෙක උදේ 8ට තියෙන්නේ කියලා හිතන්නකෝ. එහෙනම් උදේ 8ට A මෙතන B මෙතන. පැහැදිලිද? ආන්ගේ උදේ 8ට නම් අපි කාලය මනින්න පටන් ගන්නේ ආන් ඒ කාලයේ අපි සලකනවා t සමානයි 0යි කියලා. එහෙනම් දරුවනේ මේ t සමානයි 0ේදී ඒ කියන්නේ කාලය මනින්න පටන් ගත්ත මොහොතේදී පුතේ A හා B රතේ පවතින විදිය. පැහැදිලිද? එතකොට උදේ 8ට A කියන රතය එකාකාර ප්‍රවේගයෙන්. එතකොට A කියන රතය වෙනස් වන ප්‍රවේගයෙන්ද යන්නේ නැහැ. එකාකාර ප්‍රවේගයෙන්. හැම මොහොතකම එයාගේ ප්‍රවේගය එහෙනම් 8යි. එයා කොහෙටද යන්නේ? උතුරට. ඔන්න මම ඒක මෙතන ලකුණු කරනවා. එහෙනම් උතුරට යනවා කොච්චර ප්‍රවේගයකින්ද? 8ක ප්‍රවේගයෙන්. පුතේ මේ උතුර පැත්තට යන්නේ කවුද? A. එතකොට ඒ කාට සාපේක්ෂවද ඒකේ ප්‍රවේගය ඔය 8ක් කියලා දීලා තියෙන්නේ? පොළවට සාපේක්ෂව. එහෙනම් මම මේ දිශාව ලකුණු කරලා තියෙන්නේ කාගේද පුතේ? A ගේ. ප්‍රවේගයක් තියෙනවා Aට පොළවට සාපේක්ෂව කියන එක තමයි ඔය ලකුණු කරලා තියෙන්නේ. ඔන්න මම ඒක මෙතන විස්තරයක් විදිහට තියනවා පුතේ. ප්‍රවේගයක් තියෙනවා කාටද පුතේ? Aට. කාට සාපේක්ෂවද? පොළවට සාපේක්ෂව. කොච්චරද ඒකේ විශාලත්වය? 8ක්. කොහෙටද ඒකේ දිශාව? උතුරට. එහෙනම් එතනින් ගම්ම්‍ය වෙන දත්තය නේද මේක? හරි. ඊළඟ දත්තය. පුතේ B කියන රතය උදේ 8ට A කියන්නේ t සමානයි 0ේදී මෙතන තියෙන්නේ. හැබැයි එයාට ප්‍රවේගයක් තියෙනවා කොහෙටද? 6ක කියලා බටහිර පැත්තට. ඒ කියන්නේ එයා ඇත්තටම චලිත වෙන්නේ මේ පැත්තට නේද? එහෙනම් මේ කළු පෑනෙන් ලකුණු කරලා තියෙන්නේ ප්‍රවේගය කාගේද පුතේ? B ගේ. කාට සාපේක්ෂවද? පොළවට සාපේක්ෂව. තේරුණාද? ඒකත් ලකුණු කරමු. ප්‍රවේගයක් තියෙනවා පුතේ කාටද? Bට. පොළවට සාපේක්ෂව කොච්චරක්ද ඒක? 6ක් මෙන්න මේ දිශාවට. හරි නේද? හරි. ඔන්න තව දුරටත් මම මේක විස්තර කරගෙන යනවා පුතේ. දැන් උදේ 8ට පුතේ A කියන කෙනා මෙතන හිටියා, B කියන කෙනා මෙතන හිටියා. උදේ 8ට හරියටම දෙන්න ගමන පටන් ගත්තා. B කියන කෙනා මෙහෙට යනවා, A කියන කෙනා මේ පැත්තට යනවා. හරි අපි හිතමු පුතේ තප්පරයක් ගෙවුණා කියලා. තප්පරයක් ගෙවුණා. තප්පරයක් ගෙවුණා නම් B කියන කෙනා මෙතන ඉඳන් මීටර 6ක් මේ පැත්තට ඇවිල්ලා. පැහැදිලිද? A කියන කෙනා මීටර 8ක් මේ පැත්තට ඇවිල්ලා. හරි. උදේ 8ට A හා B අතර දුර කොච්චරක්ද? උදේ 8ට A මෙතන B මෙතන නිසා AB අතර දුර මීටර 600යි. පැහැදිලිද? හැබැයි තප්පරයක් ගෙවුනහම පුතේ B කියන කෙනා මේ හරිය තැනකට එන්න පුළුවන් මීටර 6ක් ඉස්සරහා පැත්තට. මේ වගේ තැනකට එන්න පුළුවන්. A කියන කෙනා මීටර 8ක් මේ පැත්තට යන්න පුළුවන්. එතකොට 8 පහුවෙලා තප්පරයක් ගියන් පස්සේ A හා B අතර දුර මොකක් වෙනවද? A හා B අතර දුර මෙන්න මේ ටික වෙනවා. හැබැයි මේ දුර පුතේ මීටර 600ට වඩා වෙනස්. ඒ දුර මීටර 600ට වඩා වෙනස්. අපි හිතමු තවත් තප්පරයක් ගෙවුණා කියලා. එතකොට මෙයා ඊළඟ තප්පරයේදීත් මීටර 6ක් මේ පැත්තට එනවා. පැහැදිලිද? මේ දෙන්න අතර දුර මීටර 600ක්. අපි පරිමාණය ගැන හිතන්න එපා. මෙයා මීටර කීයක් යනවද? 8ක් යනවා. එතකොට මේ හරිය තැනකට. දැන් දෙවනි තප්පරයේදී පොළව මත තියෙන A හා B අතර දුර දැන් කොච්චරක්ද? B මෙතන දෙවනි තප්පරයේදී A මෙතන. එහෙනම් දෙන්න අතර දුර මේක. පැහැදිලිද? බලන්න දරුවනේ එතකොට t සමානයි 0ේදී දෙන්න අතර දුර 600යි.
t සමානයි 1ේදී තප්පරයක් ගෙවුනාම දෙන්න අතර දුර මේ රතු පාට ඉරින් දැක්වෙන දුර. t සමානයි 2ේදී දෙන්න අතර දුර මේ රතු පාටින් දැක්වෙන දුර. පැහැදිලිද? හැබැයි 600ට වඩා මේ රේඛාවල් දෙකේ දිග වෙනස් නිසා දුරවල් වෙනස්. එහෙනම් ඔයාලට තේරෙනවද පොළව මත B මෙහෙට යෑම හේතු වෙනුත් පොළව මත A මෙහෙට යෑම හේතු වෙනුත් A හා B අතර පවතින දුර මොහොතින් මොහොත වෙනස් වෙනවා කියලා. ඒ මොහොතින් මොහොත වෙනස් වෙන දුර සමහරට පුතේ ආරම්භයේදී 600ක් වුණ කතාව ඇත්ත. ඊළඟ එක සමහරට 595ක් වෙන්නත් පුළුවන්. ඊළඟ එක 590ක් වෙන්නත් පුළුවන්. තව සමහර වෙලාවක 650ක් වෙන්නත් පුළුවන්. එහෙනම් ඔය A හා B අතර පවතින ඇත්තම දුර පුතේ මොහොතින් මොහොත වෙනස් වෙනවා. මේ මොහොතින් මොහොත වෙනස් වෙන දුරවල් වලදී පුතේ අපි දුර මැනලා බැලුවොත් එක මොහොතක පුතේ මේ දුරවල් අතර පවතින අඩුතම දුර අපිට හොයාගන්න පුළුවන්. අඩුතම දුර. එතකොට අඩුතම දුර කියන්නේ ඒ දුර නේද සැබෑ චලිතයේදී A හා B අතර පවතින කෙටිතම දුර. එහෙනම් අපි දැන් හොයන්න යන්නේ මේ විදිහට මොහොතින් මොහොත දෙන්නා අතර පවතින වෙනස් වන දුරේ අඩුතම අගය හොයන්න. පැහැදිලිද? දෙන්න අතර පවතින අඩුතම දුර හොයන්නයි යන්නේ. නමුත් අපිට දැන් මේක පළවෙනි තප්පරයේ මෙතන දෙවෙනි තප්පරයේදී මෙතන තුන්වෙනි තප්පරයේදී මෙතන තුන්වෙනි තප්පරයේදී දෙන්න අතර දුර මෙච්චරයි. හතරවෙනි තප්පරයේදී B මෙතන හතරවෙනි තප්පරයේදී A මෙතන හතරවෙනි තප්පරයේදී දෙන්න අතර දුර මෙච්චරයි කියලා තප්පරෙන් තප්පරයට ගණනය කරලා ප්‍රස්ථාරයක් ඇඳලා වගේ කෙටිතම දුර හොයන්න බැහැනේ. එහෙනම් ඒකට වෙනස් ක්‍රමවේදයක් තියෙන්න ඕනේ. ආන්ගේ වෙනස් ක්‍රමවේදය බිහි වෙන්නේ පුතා මේ සාපේක්ෂ ප්‍රවේගය කියන කොටසෙන්. පැහැදිලිද? එහෙනම් දැන් අපි අධ්‍යයනය කරන්නේ සැබෑ චලිතයේ පවතින කෙටිතම දුර සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතයෙන් කොහොමද හොයන්නේ කියලා. හරි. පුතේ මම බෝඩ් එකේ ඉඩමදි නිසා අන්න අලුතෙන්ම ගානට රූප සටහන ඇඳා. දැන් ඔයාලා වෙන්න ඕනේ පුතා පළවෙනි ගාන හොඳට අවධානයෙන් අහගෙන ඉන්න. පළවෙනි ගානේදී මම සියලුම දේ කියලා දෙනවා. අර හැම රෙද්දක්ම කියලා දෙන්නේ. ඒ වගේ හැම දෙයක්ම කියලා දෙනවා. පැහැදිලිද? කියලා දුන්නම් පස්සේ දෙවෙනි ගාන මම බෝඩ් එකේ ලියනවා. ඔයාලා ලියාගත්තා වීඩියෝ එක නතර කරා තනියම හැදුවා. ඒක විනාඩි 5ද 10ද 15ද ඔයාට යන්නේ තනියම හදන්න ඔට්ටු වෙන්න. එතකොට තනියම හදන්න පුළුවන් නම් පුතේ මම අර පන දාගෙන පළවෙනි ගාන පැහැදිලි කරාම ඒ කාරණා ටික ඔයා ඔලුවට අරගෙන කියන එකනේ. ඊට පස්සේ බැරි වුණා හෝ පුළුවන් වුණා වීඩියෝ එක ප්ලේ කරලා බලනවා ඔයාගේ උත්තරේ හරිද කියලා. හැබැයි දරුවනේ ඔයාලා දැන් මාත් එක්ක ගනුදෙනු කරලා ඔයාලා දන්නවා පළවෙනි ගානට වඩා හාත්පසින්ම දෙවෙනි ගාන අමාරුයි. දෙවෙනි ගානට වඩා තුන්වෙනි ගාන අමාරුයි. ඔය විදිහට මගේ ගණන් ක්‍රමානුකූලවනේ අමාරු වෙන්නේ. හරි. දැන් බලන්න මෙන්න සැබෑ චලිතයේදී. ඒ කියන්නේ සැබෑ ජීවිතයේදී A හා B ගේ චලිතය තමයි මේ තියෙන්නේ. තේරුණාද? මේ කතාව පටන් ගද්දි උදේ 8යි කියලා අපි හිතුවා. උදේ 8 කියන එක ගණිතයට අදාළ නැති හින්දා ඒක අපි දැම්ම t සමානයි 0යි. එහෙනම් මේ t සමානයි 0ේ චලිත ස්වභාවය තමයි විස්තර කරලා තියෙන්නේ. හරි. ගාන හදන්න ඕන දත්ත මොනවද? ප්‍රවේගයක් තිබුණා පුතේ කාටද? පොළවට සාපේක්ෂව A ගේ ප්‍රවේගය. කොච්චරක්ද ඒක? 8ක්. කොහෙටද ඒක? උතුරට. හරි නේද? තව දත්තයක් තිබ්බා ප්‍රවේගයක් තිබ්බා B ට පොළවට සාපේක්ෂව. කොහෙටද ඒක? 6ක්. මෙන්න මෙහෙට. හරි නේද? හරි. දැන් ඔය ටිකේදී අපි නිගමනය කළා A උඩට චලිත වෙනවා B මෙහෙට චලිත වෙනවා. ඔන්න ඔය ආකාරයේ චලිතයක් තියෙද්දී අපිට තප්පරෙන් තප්පරේ A හා B අතර සැබෑ දුර මැනලා කවදාවත් කෙටිතම දුර හොයන්න බෑ. ඒක අපිට මේ පැය 3ක පේපර් එකේදී කරලා ඉවර කරන්න බැරි නිසා ඒ ක්‍රමයට වඩා වෙනස් ක්‍රමයක් තමයි සාපේක්ෂ ප්‍රවේගයේදී අපි අනුගමනය කරන්නේ. ආන්ගේ සාපේක්ෂ ප්‍රවේගයේදී අනුගමනය කරන ක්‍රමය මෙන්න මේක. හරි. මම ලියනවා කියලා හිතන්නකෝ මෙන්න මේ වගේ වාක්‍යයක්. V B, A මෙන්න මේකේ තේරුම මොකක්ද? පුතේ අපි ඔයාලට පැහැදිලිව කියලා දීලා තියෙනවා මෙන්න මේ වාක්‍යයේ තේරුම මේ සංකේත ටිකේ තේරුම මොකක්ද? A ට සාපේක්ෂව B ගේ ප්‍රවේගය. මොකද්ද මේකේ ඇත්තම තේරුම? A ට සාපේක්ෂව B ගේ ප්‍රවේගය. මේකට තව තේරුම් දෙකක් කියලා දුන්නා මතක ඇති.
මොකද්ද? A ගේ සමුද්දේශ රාමුවේ B ගේ ප්‍රවේගය. තව එකක් කියලා දුන්නා. A නිසලයයි මේක තමයි අදට වැදගත්. A නිසලයයි සැලකුවහොත් මොකද්ද පුතේ? A නිසලයයි සැලකුවහොත් B ගේ ප්‍රවේගය. එහෙනම් අද දවසේ මෙන්න මේ කොටස අධ්‍යයනය කරන්න වැදගත්ම තියරිය තමයි VB, A කියන එකේ තේරුම A නිසලයයි සැලකුවහොත් පුතේ B ගේ ප්‍රවේගය. ආයෙත් කියන්නකෝ. අපි සලකනවා කවුරුයි නිසල කියලාද? A නිසලයි කියලා. A නිසලයයි සැලකුවහොත් B ගේ ප්‍රවේගය කියන්නේ එන රූප සටහනට. දැන් අපි හොයනවා කියලා හිතන්නකෝ මෙන්න මෙයා හොයනවා. මේකට යම් උත්තරයකුත් ලැබෙනවා ඉලක්කමකින් දිශාවකුත් ලැබෙනවා. ඒකේ තේරුම මේ ප්‍රවේගය සලකන සෑම මොහොතකම පුතේ අපි හිතන්නේ A නිසලයි කියලා. A නිසලයි කියලා සලකනවා කියන්නේ හැම මොහොතකම කාලය ගෙවුනත් A කියන කෙනා මෙතනමයි. ඒ කියන්නේ උදේ 8ට A මෙතන, 8:05ට A මෙතන, 8:10ට A මෙතන, 8:15ට A මෙතන. හැබැයි B චලිත වෙනවා. B කොහෙටද චලිත වෙන්නේ? සැබෑ ජීවිතයේදී B මේ පැත්තට චලිත වෙන කතාව ඇත්ත. ඒ මොකක්ද? පොළවට සාපේක්ෂව B ගේ ප්‍රවේගය තමයි ඒක. නමුත් අපි මෙතනදී සලකන්නේ මොකද්ද? A නිසල කරලා B ගේ ප්‍රවේගයනේ. අපි හිතුවොත් A නිසලයි කියලා B පුතේ මෙහෙට නෙමෙයි චලිත වෙන්නේ. තේරුණාද? A නිසලයි කියලා සැලකුවොත් B වෙන කොහෙට හෝ චලිත වෙනවා. තේරුණාද? එහෙනම් මතක තියාගන්න මේ දෙන්නා භාවිතයෙන් අපි හොයනවා මේකේ තේරුම අපි ගැටලුව හදන්න උවමනා නිසා A කියන කෙනා නිසලයි කියලා සලකනවා. එතකොට මේ වගේ ප්‍රවේගයක් ඇත්තටම වෙන දෙයක්ද? ඒ කියන්නේ අර රූප සටහනේ ඇත්තටම මෙහෙම එකක් තියනවද? නෑ. අපි මේක ගාන හදන්න භාවිතා කරන දෙයක්. තේරුණාද? එහෙනම් අපි පළවෙනියටම ගාන හදද්දී අර රූප සටහන ඇඳ ඒ රූප සටහන භාවිතයෙන් පුතේ මෙන්න මේ ප්‍රවේගය හොයනවා. එහෙනම් මේ ප්‍රවේගය හොයන්න පුතේ අපිට සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මය යොදන්න වෙනවා. ඔන්න මම දරුවනේ ඊළඟට එහෙනම් සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මයේ යොදනවා. මේ විදිහට ලියපුවම ගාන හරි ලස්සනයි. කවුද හොයන්න ඕනේ? V B, A මේක සමානයි පුතේ තවත් V අකුරු දෙකක එකතුවකට. මෙතන B නිසා මෙතන B, මෙතන A නිසා මෙතන A. මෙන්න මේ දෙන්න සම්බන්ධ කරන්න එකම අකුර යොදන්න ඕනේ. අර දීලා තියෙන දත්තවල තියෙන එකම නොදන්න තව පදය E. එහෙනම් මෙතනත් E, මෙතනත් E. ඔන්න සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මයේ ලිව්වා. දන්න දත්ත ආදේශ කරමු. B, E ගාටලුවේ දීලා තියෙනවා මේ පැත්තට 6යි. එකතු වෙනවා. E, A දී අපි කිව්වා මේක ලියන්න පුළුවන් ක්‍රම දෙකක් තියෙනවා. අපි මෙතනදී අනුගමනය කරන්න පුතේ විශාලත්වය එලෙසම තියාගන්නවා, දිශාව ප්‍රතිවිරුද්ධ කරනවා. එහෙනම් සාපේක්ෂ ප්‍රවේග මූල ධර්මයේ යෙදුවා, දත්ත ආදේශ කරා. ඊළඟට මම කියලා දුන්න වැදගත්ම කපටිම ශිල්ප ක්‍රමවේදය මොකක්ද? දෛශික ආදේශ කරනවා. මේක PQ දෛශිකය නම් පුතේ මේක එහෙනම් QR දෛශිකය, මේ දෙන්නගේ එකතුව PR දෛශිකය වේ. PQ දෛශිකය කියන්නේ P වලින් පටන්ගෙන Q ගෙන් ඉවර වෙන දෛශිකය. ඊතලයේ පස්ස පැත්ත කෙලවර P, ඉස්සරහ පැත්ත කෙලවර Q. QR දෛශිකය කියන්නේ මෙතන Q පුතේ මෙතන R. ඔන්න QR දෛශිකය. එහෙනම් PQ දෛශිකයක් දන්නවා, QR දෛශිකයක් දන්නවා. අපි මේක සලකලා දැන් අඳිනවා මොන ත්‍රිකෝණයද? ප්‍රවේග ත්‍රිකෝණය. මෙන්න එන්දා P මෙතන, Q මෙතන. ඔන්න ඒකක 6ක් මේ පැත්තට. Q වල ඉඳන් R ට ඒකක 8ක් මේ පැත්තට. ඔන්න 8ක්. එහෙනම් මේ විදිහට රූප සටහනක් ඇඳහම පුතේ මේක P, මේක Q, මේක R, මේ දෙන්න අතර කෝණයේ අංශක 90යි. ප්‍රතිඵලයේ විදිහට අපිට ලැබෙන්න ඕන PR. PR කියන්නේ P වල ඉඳන් R ට යා කරන රේඛාව. එහෙනම් මේකෙන් අපිට බලාපොරොත්තු වෙන අවසාන පිළිතුර ලබා ගන්න පුළුවන්. මට කියන්න එහෙනම් දරුවෝ V B, A සමානයි ඔය PR දෛශිකය
PR දශිකය කියන්නේ උත්තරයක් විදියට මොකක්ද? මේක 6යි මේක 8යි. එහෙනම් මේකට දාන්න පුළුවන් පයිතගරස් ප්‍රමේය. 8 වරක් 8 64යි. මෙතන 36යි. එකතුව 100යි. වර්ගමූලය ගත්තාම 10යි. එහෙනම් PR දෛශිකයේ විශාලත්වය 10යි. ඒකකයේ ms ඍණ 1. පැහැදිලිද? හරි. කෝණය වැදගත් වෙනවා. මේ කෝණය θ කියලා දාගත්තොත් අපිට tan θ හොයන්න පුළුවන් පුතේ. සම්මුඛ පාදයේ 8යි බද්ධ පාදයේ 6යි සුළු කරාම 4 බෙදීම 3යි. එහෙනම් දිශාව කොහෙටද පුතේ? තිරසත් එක්ක θ කෝණයක් හදන මෙන්න මේ දිශාවට. හැබැයි θ සමානයි කාටද පුතේ? tan inverse 4 බෙදීම 3ට. පැහැදිලිද? තාම අපි කෙටිතම දුර හොයන ළඟටවත් ආවේ නැහැ. අපි කලේ පුතේ b, a හෙවත් a නිසල නම් b ගේ ප්‍රවේගය හෙව්වා. මේ මොකක්ද හොයලා තියෙන්නේ? a නිසල නම් b ගේ ප්‍රවේගය. ඒක කොච්චරද පුතේ? 10යි ms ඍණ 1යි. කොහෙටද පුතේ? තිරසට θ කෝණයක් හදන මෙන්න මේ පැත්තට. පැහැදිලිද? එතකොට මෙන්න මේ a නිසල නම් b ගේ ප්‍රවේගය කියන එක ඇත්තටම වෙන දෙයක්ද? නෑ. සැබෑ පරිසරයේදී මෙහෙම එකක් නැහැ. නමුත් අපි කෙටිතම දුර හොයන්න අවශ්‍යතාවය නිසා මෙන්න මේ වගේ එකක් මෙතෙන්ට උපකල්පනය කරලා ගන්නවා. ඒ උපකල්පනය සඳහා භාවිතා කරන්නේ මොකද්ද පුතේ? සාපේක්ෂ ප්‍රවේග මූලධර්මය. සැබෑ චලිතයේ රූප සටහනකට ගත්තා. සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයේ දාලා මේ ටික හෙව්වා. පැහැදිලිද? දැන් පුතේ මේ ආපු දත්ත ටික ආංගර සැබෑ රූප සටහනට අපි ගමු. මේ ආපු දත්ත ටික දැන් කොහෙටද ගන්නෙ? සැබෑ රූප සටහනට ගන්නවා. එන්නකො මේ රූප සටහනට. මෙන්න රූප සටහන. A කියන කෙනා මෙතන පුතේ, B කියන කෙනා මෙතන. දැන් අපි සලකනවා මොකද්ද? A නිසලයි කියලා සලකනවා. A නිසලයි කියලා සැලකුවොත් ස්කාලය කොහොම ගෙවිලා ගියත් පුතේ A කියන කෙනා මෙතන හෙල්ලෙන්නේවත් නැහැ. ආයේ හුළඟක් ගැහුවටවත් මූ හෙල්ලෙන්නේ නැහැ. මූ මෙතනම තමයි. එහෙනම් A මෙතන නිසලයි කියලා අපි සැලකුවොත් B යන්නේ මේ පැත්තටද? නෑ. පොළවට සාපේක්ෂව B මෙහෙට යනකොට පොළවට සාපේක්ෂව මෙහෙට යනවා. දැන් මේ කතාව අපි අමතක කරලා ඉවරයිනේ. එහෙනම් A කියන කෙනා මෙතන නිසලයි කියලා සැලකුවොත් පුතේ B කියන කෙනා චලිත වෙන්නේ මේ පැත්තට නෙමේ. B කියන කෙනා චලිත වෙන්නේ පුතේ මෙන්න මේ පැත්තට. කොහොමද ඒ තිරසත් එක θ කෝණයක් හදන මෙන්න මේ පැත්තට තමයි B චලිත වෙන්නේ. ආන්ගේ B මේ පැත්තට චලිත වෙන්නේ කාට සාපේක්ෂවද? B ගේ ප්‍රවේගය Aට සාපේක්ෂව. මේකේ තේරුම A නිසලයයි සැලකුවොත් B යන්නේ මෙන්න මේ පැත්තට කියන එකයි. දැන් තේරුණා නේද? ඒ නිසා පුතේ මේ ගමන් මාර්ගයට අපි නමක් දෙනවා. මොකක් කියලාද? A නිසල විට B ගේ ගමන් මාර්ගය එහෙනම් මේ ගමන් මාර්ගය මෙන්න මේ පැත්තට B ඇත්තටම යනවද? නෑ, ඇත්තටම යන්නේ නැහැ. එහෙනම් අපි මේ ලකුණු කලේ මොකද්ද? A නිසලයි කියලා සැලකුවොත් B යන්නේ මෙන්න මේ පැත්තට. පැහැදිලිද? එහෙනම් මට කියන්න මෙන්න මේ පැත්තට නේද B ඇත්තටම ගියේ. එහෙනම් මේ ගමන් මාර්ගයට අපි නමක් දැම්මොත් ඒ ගමන් මාර්ගයට අපිට දාන්න පුළුවන් නම මොකද්ද? B ගේ පොළවට සාපේක්ෂ ගමන් මාර්ගය. මේ ගමන් මාර්ගය කියන එකට ඕනනම් අපිට මොකක් කියලා කියන්නත් පුළුවන්ද? පෙත කියලා කියන්නත් පුළුවන්. ගමන් මාර්ගය කියන එකට පෙත කියලා කියන්නත් පුළුවන්. එහෙනම් මේ පැත්තට B යනවා. ඒ යන්නේ පොළවට සාපේක්ෂව. ඒ නිසා B ගේ පොළවට සාපේක්ෂ ගමන් මාර්ගය තමයි මේක. එතකොට A කියන කෙනා ඇත්තටම ගියේ මේ පැත්තට නේද? A කියන කෙනා ඇත්තටම මෙහෙට ගිය නිසා මේකට ලිය හැකි A ගේ පොළවට සාපේක්ෂ පෙත. පැහැදිලිද?
එහෙනම් පුතේ අපිට මේ රූප සටහන තුල ගමන් මාර්ග තුනක් හඳුනා ගන්න පුළුවන්. මේක ඇත්තටම වෙන එකක්. මේක ඇත්තටම වෙන එකක්. හැබැයි මේක ඇත්තටම වෙන්නේ නෑ. නමුත් කෙටිතම දුර හොයන්න අපිට ඕන වෙන්නේ මෙන්න මේක. පැහැදිලිද කාරණේ? එතකොට දැන් හිතන්න 8 පහුවෙලා තප්පරයක් ගෙවුණානේ. 8 පහුවෙලා තප්පරයක් ගෙවුණාම ඇත්තටම A කියන කෙනා මෙතන ඉන්නේ. ඇත්තටම B කියන කෙනා මෙතන ඉන්නේ. අපිට ඒක දැන් අදාළද? නෑ. ඒක අමතක කරලා ඉවරයි. හරි නේද? දැන් අලුත් කතාවේදී 8 පහුවෙලා තප්පරයක් ගියාපුවම A කොතනද? අලුත් කතාවේදී 8 පහුවෙලා තප්පරයක් ගියාම A මෙතනම තමයි. ඇයි අපි උපකල්පනය කරනවා A නිසල ඊයයි. එතකොට B කොහෙද ඉන්නේ? B ඉන්නේ දැන් පුතේ මෙන්න මේ පාරේ. පැහැදිලිද? මේ පාරේ කොච්චර දුරකින්ද? B ගේ ප්‍රවේගය 6ක් නිසා එහෙනම් මේ පාරේ මීටර 6ක් දුරින්ද ඉන්නේ? නෑ. මේ පාරේ B යන්නේ 6ක ප්‍රවේගයෙන් මේ කීයක ප්‍රවේගයෙන්ද? 10ක ප්‍රවේගයෙන්. පැහැදිලි නේද? එහෙනම් තප්පරයක් ගෙවුනහම B ඉන්නේ මේ පාරේ කොච්චර දුරකින්ද? මීටර 10ක දුරින්. හේතුව ඇයි? B ගේ සැබෑ ප්‍රවේගය 6ක් වුණාට B A නිසලයයි සැලකුවහුට B ගේ ප්‍රවේගය 10ක් නිසා. තේරුණා නේද? ඊළඟ තප්පරේදී A මෙතනම තමයි. B තවත් මීටර 10ක් ගිහිල්ලා ඉන්නවා. පැහැදිලිද? ඊළඟ තප්පරේදී A මෙතනම තමා. B තවත් තප්පරයක් ගිහිල්ලා ඉන්නවා. පැහැදිලිද? හරි. දැන් අපි හිතමු පළවෙනි තප්පරේදී පුතේ B මෙතන ඉඳන් මීටර 10ක් ඇවිල්ලා මේ හරිය තැනක. A කොතනද? මෙතනමයි. එතකොට AB අතර දැන් දුර කොච්චරක්ද? AB අතර දුර දැන් මෙච්චරයි. පැහැදිලිද? ඊළඟ තප්පරේදී B මෙතන. A කොතනද? මෙතන. දැන් AB අතර දුර කොච්චරක්ද? මෙච්චරයි. බලන්න ඔය විදිහට අපි A නිසලයයි සැලකුවාමත් B චලිත වීම හේතුවෙන් පළවෙනි තප්පරේදී AB අතර දුර මේක, දෙවෙනි තප්පරේදී AB අතර දුර මේක ඔය විදිහට වෙනස් වෙනව නේද? එහෙනම් දැන් මට කියන්නේ මෙන්න මේ දුරවල් ටික නේද AB අතර දුර. තවත් සමහර තැනකදී B මේ හරියට આવොත් AB අතර දුර මේක. බලන්න ඔය විදිහට ඇඳහමත් මොහොතින් මොහොත AB අතර දුර වෙනස් වෙනව නේද? එහෙනම් දැන් AB අතර පවතින අඩුතම දුර AB අතර පවතින කෙටිතම දුර තියෙන්නේ කොයි වෙලාවෙද? මේ රේඛාවේ දුර අඩුතම නම් AB අතර දුර අඩුතමයි. එහෙනම් අපි විදිහක් හොයන්න ඕන නේද මේ රේඛාවේ දුර අවම වෙන්න. එහෙනම් අපිට හොයන්න පුළුවන් විදිහ මොකද්ද? AB අතර දුරම අඩුම වෙන්න හෙවත් මේ රේඛාවේ දිග අඩුම වෙන්න. අපි කරනවා මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට අඳිනවා ලම්බය. එහෙනම් මේ ලම්බය තමයි පුතේ මෙන්න මේ රේඛාවේ පවතින අඩුතම දුර. ඒකට හේතුව එහෙනම් මේක තමයි එතකොට AB දුර අතර පවතින කෙටිතම දුර. එහෙනම් මේ දුර හෙව්වනම් පුතේ මේක තමයි කෙටිතම දුර වෙන්නේ. මේක තමයි කෙටිතම දුර වෙන්නේ. පැහැදිලිද? අන්න දැන් මතක් කරන්න පුතේ අපි ලිව්වා තරු ලකුණු 3ක්. ඒ තරු ලකුණු වල තිබ්බ මතකද? දෙන්නගේ සැබෑ චලිතයේ ලකුණු කරපන්. ඊළඟට එක වස්තුවක් නිසල කර අනිත් එකාගේ ගමන් මාර්ගය ඇඳපන්. ඔන්න ඒ ගමන් මාර්ගයත් ඇඳා. ඊට පස්සේ නිසල කරපු කෙනාගේ ඉඳන් ගමන් මාර්ගයට ලම්බකයක් ඇඳපන්. මෙන්න ලම්බකයක් ඇඳා. ඒ ලම්බකය තමයි මොකක් වෙන්නේද? කෙටිතම දුර වෙන්නේ. පැහැදිලිද? එහෙනම් පුතේ ඔයාලා මෙන්න මේ රේඛාවේ දිග හෙව්වනම් ඒක අපිට හොයන්න පුළුවන්. ඒක අපිට ගන්න පුළුවන් කෙටිතම දුර කියලා. අන්න ඒක හොයද්දි පුතේ ඔයාට මෙන්න මේ තියෙන ඍජුකෝණී ත්‍රිකෝණය භාවිතා කරන්න ඕන වෙනවා. මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණය ඔයා භාවිතා කරද්දි පුතේ තේරුම් ගන්න ඒ ඍජුකෝණී ත්‍රිකෝණේ කර්ණයේ දිග දැනගෙන ඉන්න ඕනේ. ඒ නිසා තමා කතුවරයා ගාන පටන් ගත්ත තැනම කිව්වේ ආරම්භයේදී AB අතර දුර මීටර 600යි කියලා. ඒ කියන්නේ අපිට ඕන ඍජුකෝණී ත්‍රිකෝණයේ කර්ණයේ දිග 600යි. පුතේ කර්ණයේ විතරක් දැනගෙන මේ පාදයේ දිග හොයන්න බෑ. θ ඕනේ. ඒ θ වලාගේ තමා පුතේ ඒට සාපේක්ෂව B ගේ ප්‍රවේගය හොයද්දී අපි θ කියලා මෙන්න මේ දිශාව හොයා ගත්තේ. දැන් θ දන්නවා 600ක් දන්නවා නම් මේ පාදයේ දිග හොයන්න පුළුවන්. ඒ දිග තමයි එහෙනම් කෙටිතම දුර වෙන්නේ. දැන් අපි එහෙනම් පුතේ කෙටිතම දුර හොයමු. මෙන්න අපේ රූප සටහන.
A B කෙටිතම දුර හොයන්න ඕන ලක්ෂය මං C කියලා දාගත්තා. එහෙනම් මේක නේද කෙටිතම දුර. එහෙනම් මේක තමයි කෙටිතම දුර. හරි. කොහොමද කෙටිතම දුර හොයන්නේ? බලන්නකො මේ ඍජුකෝණී ත්‍රිකෝණයට sin θ දාලා. එහෙනම් sin θ සමානයි සම්මුඛ පාදයේ කියන්නේ AD, කර්ණය කියන්නේ 600යි. එහෙනම් AD කියන එක්කෙනා අපිට ගත්ත හැකි 600යි sin θ කියලා. එහෙනම් අපි යම් අයුරකින් sin θ වලගේ දන්නවා නම් ඒක ගෙනල්ලා මෙතෙන්ට ආදේශ කරොත් AD හොයන්න පුළුවන්. AC පුතේ සමා වෙන්න. AC හොයන්න පුළුවන්. AC තමා මොකක් වෙන්නේද? කෙටිතම දුර වෙන්නේ. පැහැදිලිද? එහෙනම් අපි දැන් බලමු පුතේ AC කියන කෙටිතම දුර හොයන්න 600යි sin θ වන වෙනවා. sin θ වලගේ හොයන්නේ කොහොමද? මතකද ඔයාලට ගානේ පුතේ tan θ වලගේ අපි හෙව්වා. tan θ කියන්නේ මොකද්ද? 4 බෙදීම 3යි. ඍජුකෝණී ත්‍රිකෝණයක් අඳිමු බලන්න. මතකද මේ ඍජුකෝණී ත්‍රිකෝණය? θ මෙතන නම් tan θ කියන එක්කෙනා 4 බෙදීම 3යි නම් සම්මුඛ පාදයේ 4යි බද්ධ පාදයේ 3යි එහෙනම් කර්ණය 5යි. මේකෙන් අපිට පුතේ ඒ කියන්නේ tan θ වලගේ 4 බෙදීම 3 භාවිතයෙන් sin θ ගන්න පුළුවන් 4 බෙදීම 5යි කියලා. පැහැදිලිද? එහෙනම් මෙන්න මේ ලබාගත් sin θ වලගේ අතෙන්ට ආදේශ කරමු. මෙතෙන්ට ආදේශ කරාම පුතේ එනවා 600 වතාවක් sin θ කියන්නේ 4 බෙදීම 5යි. පුතේ 600ට 5 කොච්චරක්ද? 120යි. 120 ඒවා 4ක් 480යි. ඒකකය මොකද්ද? මීටර. එහෙනම් තේරුම් ගන්න දරුවනේ කෙටිතම දුර තමා AC වෙන්නේ. ආන්ගේ AC කියන කෙටිතම දුර හොයන්න පුළුවන් 480යි මීටර කියලා. පැහැදිලිද? එහෙනම් දැන් ඔන්න අපි හොයලා ඉවරයි කෙටිතම දුර. කෙටිතම දුර කියන්නේ කොච්චරක්ද? 480යි මීටර. පැහැදිලිද? හරි. දැන් අපි මේ පළවෙනි ගානේ කෙටිතම දුර විතරක් හොයපන් කියලා තිබුණට ඒ කාරණේ තේරුම් ගන්න මම මේ ගන්න තව දුරටත් පැහැදිලි කරනවා. පැහැදිලිද? ඒ පැහැදිලි කරද්දී හොඳට තේරුම් ගන්න. ඇත්තටම කෙටිම දුර හෙව්වේ කොහොමද? ඒක ප්‍රායෝගිකව වෙන්නේ කොහොමද කියන කාරණේ තේරුම් ගමු. හරි. දැන් ඔන්න බලන්නකො බෝඩ් එක දිහා. මේ බලන්න පුතේ. ඔන්න මේක 600යි. මෙතනදී තමා කෙටිම දුර වෙන්නේ. මේ කෙටිතම දුර හොයාගත්ත 480යි මීටර. එහෙනම් මේ දුර තමා 480යි මීටර. හරි. දැන් මේ පැහැදිලි කිරීම හොඳට අහගන්න. t සමානයි බිඳුවේදී a මෙතන. t සමානයි බිඳුවේදී b මෙතන. තප්පරයක් ගෙවෙනකොට b මෙතෙන්ට ආවා. ඊළඟ තප්පරයේදී b මෙතෙන්ට ආවා. ඊළඟ තප්පරයේදී මේ මෙතෙන්ට ආවා. ඔහොම ඇවිල්ලා B කියන කෙනා මේ පාර දිගේ දිගටම එනවා. හැබැයි ඒ සෑම මොහොතකම A මෙතන. නිරවුල් නේද? හරි. යම් වෙලාවක පුතේ B කියන කෙනා මෙතෙන්ට ආව කියලා හිතන්නකෝ. අපි හිතමුකෝ B කියන කෙනා මෙතෙන්ට එනකොට උදේ 9යි කියලා. ගමන පටන් ගත්තේ කීයද? උදේ 8ට. එහෙනම් උදේ 9 වෙනකොට නේද A හා B අතර කෙටිතම දුර ඇති වෙන්නේ. එතකොට B කියන කෙනා මෙතන, A කියන කෙනා මෙතන. එතකොට උදේ 9 දී දෙන්න අතර දුර මීටර 480යි. ඒක තමයි කෙටිතම දුර. පැහැදිලිද? හරි. දැන් මම ප්‍රශ්නයක් අහුවොත් ඔයාලගෙන් උදේ 8ට නම් ගමන පටන් ගත්තේ. කෙටිතම දුර ඇති වෙන්න ගත වෙච්ච කාලය හොයපන් කියලා. මොකද්ද මම ඔයාලගෙන් අහන ප්‍රශ්නේ? කෙටිතම දුර ඇති වෙන්න ගත වෙච්ච කාලය හොයන්න ඕනේ. එහෙනම් කෙටිතම දුර ඇති වෙන්න ගත වෙන කාලය කියන්නේ B කියන කෙනාට C දක්වා එන්න ගත වෙන කාලය නේද කෙටිතම දුර ඇති වෙන්න ගත වෙන කාලය කියලා. එහෙනම් ඔයාලගෙන් ඊළඟට ප්‍රශ්න කරන්න පුළුවන් මෙන්න මේ වගේ දෙයක්. ඔන්න බලන්න. කෙටිතම දුර ඇතිවීමට කාලය. හොඳට තේරුම් ගන්න මේ කියන කාරණය. කෙටිතම දුර ඇතිවීමට ගත වෙන කාලය කියන්නේ මොකද්ද? මොකද්ද? B සිට Cට පැමිණීමට ගතවන කාලය. එහෙනම් පුතේ අපි හොයන්න ඕන මොන කාලයේද? B සිට Cට පැමිණීමට ගතවන කාලය.
ඒක තේරුණා නේද? එහෙනම් දැන් අපි කාලය හොයාගත්තා නම් හරි. අපි දන්නවා වේගය සමානයි දුර බෙදීම කාලය. ආන් ඒකෙන් අපිට කාලය උක්ත කරගත්ත හැකි මොකක් කියලාද? කාලය සමානයි දුර බෙදන්න ඕනේ වේගය. පැහැදිලිද? එහෙනම් අපිට වේගය සමානයි දුර බෙදීම කාලය කියන සමීකරණයෙන් දුර කියන කෙනා ප්‍රවේගයෙන් බෙදුවා නම් වේගයෙන් බෙදුවා නම් කාලය හොයන්න පුළුවන්. හරි. දැන් එන්න මෙතෙන්ට එහෙනම් B සිට C ට පැමිණීමට ගත වෙන කාලය කියන්නේ මොකක්ද එහෙනම්? B වල ඉඳන් C ට තියෙන දුර B වල ඉඳන් C ට තියෙන දුර බෙදන්න ඕනේ. ආන්ගේ B වල ඉඳන් C දක්වා යන ප්‍රවේගය. B වල ඉඳන් C දක්වා යන ප්‍රවේගය කියන්නේ මොකද්ද? ප්‍රවේගය කාගේද? B ගේ. හැබැයි ඒක පොළවට සාපේක්ෂව නෙමේ Aට සාපේක්ෂව. මේක ලිව්ව ගමන් මෙතන තියෙනවා විශාලත්වයයි දිශාවයි කියන සංරචක දෙකම අපිට බෙදන්න ඕනේ මෙතන දිශාවේ අදාළ දිශාව මෙතෙන්ට. නෑ විශාලත්වයේ විතරයි. ඒ නිසා මේකට දානවා මොකක්ද? මාපාංකය. එහෙනම් B වල ඉඳන් C ට තියෙන දුර බෙදන්න ඕනේ පුතේ Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගයේ විශාලත්වය. අන්න එතකොට පුතේ කාලයක් ලැබෙනවා. ඒ කාලය තමයි කෙටිම තුර ඇතිවීමට ගත වෙන කාලය. හරි. උදව්වක් කරන්නම් පුතේ දැනටමත් දන්නවා Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය ඒ ප්‍රවේගයේ විශාලත්වය නම් පුතේ 10යි. එහෙනම් B වල ඉඳන් C ට තියෙන දුර හෙව්වනම් හරි නේද? එන්න අර රූප සටහන. පුතේ මේ ඍජුකෝණී ත්‍රිකෝණයේ භාවිතයෙන් B වල ඉඳන් C ට තියෙන දුර හොයන්න පුළුවන් මෙන්න මේ විදිහට. මොකක්ද? cos θ සමානයි බද්ධ පාදයේ බෙදීම කර්ණය. අපි හොයාගත්ත පුතේ cos θ වල අගය කොච්චරද? අර රූපයෙන් මෙන්න මේ ඍජුකෝණී ත්‍රිකෝණයෙන් අපිට හොයන්න පුළුවන් cos θ වල අගය මොකක් කියලාද? cos θ වල අගය සමානයි 3 බෙදීම 5යි කියලා. එහෙනම් මේ cos θ වල අගය ගෙනල්ලා අතෙන්ට ආදේශ කරා නම් BC වල අගය හොයන්න පුළුවන්. ABC වල අගය ගෙනල්ලා මෙතෙන්ට ආදේශ කරා නම් කෙටිම තුර ඇතිවීමට කාලය හොයන්න පුළුවන්. පැහැදිලිද? හරි. එහෙනම් මේක සුළු කරන්න පුතේ BC වල අගය සමානයි 600යි cos θ කියන්නේ 3 බෙදීම 5යි. සුළු කරන්න 360ක් කියලා එනවා. ඒකකය මොකක්ද? මීටර. එහෙනම් ගෙනල්ලා මෙතෙන්ට ආදේශ කරනවා පුතේ 360යි. පුතේ බලන්න මෙතන ඒකකය මීටර. මෙතන ඒකකය ms ඍණ 1යි. මේ මීටර කියන ඒකකයට මීටර කැපුණාම මෙතන තප්පර ඍණ 1. ඒක උඩට ගියාම තප්පර බවට පත් වෙනවා. එහෙනම් කෙටිම දුර ඇතිවීමට කාලය කියද්දි පුතේ 36ක් තප්පර කියලා පිළිතුර ගන්න පුළුවන්. පුතේ මේ හැමතැනම සුළු කරන එක සුළු කරද්දී ඔයා දක්ෂ වෙන්න ඕනේ निराවුල්ව මේවා තේරුම් අරගෙන මනස තුල පැටලිල්ලක් නැතුව මේවා තේරුම් ගන්න. එහෙනම් අපි මෙතනදී අධ්‍යයනය කළා කෙටිම දුර ඊට අමතරව අධ්‍යයනය කරා පුතේ කෙටිම දුර ඇතිවීමට කාලය. ආයෙත් පැහැදිලි කරොත් කෙටිම දුර ඇතිවීමට කාලය යනු B කියන වස්තුවට Aට සාපේක්ෂ ගමන් මාර්ගයේ ඒ කියන්නේ මෙන්න මේ ගමන් මාර්ගයේ මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය තමයි කෙටිම දුර ඇතිවීමට ගත වෙන කාලය කියන්නේ. ඒ කාලය හොයන්න පුළුවන් B වල ඉඳන් C ට තියෙන රේඛාවේ දිග බෙදන්න ඕනේ මෙන්න මේ ගමන් පාරේ යන වේගය. ඒ වේගය කියන්නේ Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය කියන එක. ඔය ටික සුළු වුණාම පුතේ කෙටිම දුර ඇති වෙන්න ගත වෙන කාලය හොයාගත්ත තප්පර 36ක් කියලා. දැන් දරුවනේ එහෙනම් අපි හොයාගත්තා කෙටිතම දුර 480ක් මීටර කියලා. ඒ කෙටිතම දුර ඇතිවීමට කාලය තප්පර 36ක් කියලා හොයාගත්තා. පුතේ හැබැයි මේවා හොයද්දී මේ සියල්ලම අපි හෙව්වේ සැබෑ චලිතයේ සලකලාද සාපේක්ෂ චලිතයේ සලකලාද? දැන් සාපේක්ෂ චලිතයේ සලකලා නේද මේ සියල්ලම හෙව්වේ? දැන් අපි බලමු මේ ලැබුණු පිළිතුර සැබෑ චලිතයත් එක්ක ගලපලා මේවා ඇත්තටම හරිද නැත්නම් මේ ආපු උත්තර වැරදිද? නැත්නම් දරුවෙක්ට මේ සැබෑ චලිතයයි මේ සාපේක්ෂ චලිතයයි ගලප ගන්න තේරෙන්නේ නැහැ. මේ දෙන්න දෙක අතර තියෙන සම්බන්ධතාවය හොයා ගන්න තේරෙන්නේ නැහැ. හරි. ඒ නිසා මේ උත්තර දෙක දැන් අපි බලන්න යන්නේ පුතේ හරිද වැරදිද කියලා. ඔන්න බලන්න A කියන කෙනා මෙතන තිබ්බා පුතේ. B කියන කෙනා මෙතන තිබ්බා. ඔන්න A
B මෙතන. දැන් මේ දෙන්න මේ විදිහට පවතින t සමානයි බිඳුවේදීනේ. එහෙනම් මෙයා මෙතන ඉන්නේ t සමානයි බිඳුවේදී. හරි නේද? දැන් අර සාපේක්ෂ කතාව අමතක කරා. දැන් ඒක අපි දන්නේවත් නැහැ. දැන් සැබෑ චලිතයේ කතා කරන්නේ. පුතේ B කියන කෙනාගේ ප්‍රවේගය මතකද? ඔව්. B කියන කෙනාට ප්‍රවේගයක් තිබ්බා පොළවට සාපේක්ෂව 6ක් මෙහෙට. පොළවට සාපේක්ෂව කියන්නේ ඇත්තම එකනේ. දැන් කෙටිතම දුර ඇති වෙද්දි පුතේ තප්පර කොච්චරක් යනවද? 36ක් යනවා. තප්පර 36ක් යනවා කියන්නේ t සමානයි බිඳුවේදී ඉඳන් තව තප්පර 36ක් ගියාම B කියන කෙනා කොච්චරද තියෙන්නේ කියලා අපි බලමු. ඒ කියන්නේ මෙතන ඉඳන් තප්පර 36කදී B කියන කෙනා කොතනද ඉන්නේ කියලා බලමු. හරි. එහෙනම් මට කියන්න තප්පර 36කදී B ඉන්න තැන හොයන්න නම් මොකද්ද කරන්න ඕනේ? එයා තප්පරයකට මීටර 6ක් යනවා නම් තප්පර 36කදී කොච්චරක්ද? කොහොමද ඒක බලන්නේ? අපි වැඩි කරන්න ඕනේ එහෙනම් 36 6න්. මේක සුළු කරාම උත්තරයක් ගන්න පුළුවන්. 6 30ක් නම් 180යි. 6 6ක් නම් 36යි. එහෙනම් උත්තරේ 216යි මීටර. එහෙනම් තප්පර 36ක් යනකොට B කියන කෙනා කොච්චර දුරක් ඉස්සරහට යනවද? 216ක් යනවා. ඒ කියන්නේ කොයි පැත්තටද? මෙන්න මේ පැත්තට යනවා. මේ දෙන්න අතර දුර මීටර 600ක් නිසා මේ වගේ තැනකට තමයි B එන්නේ. එහෙනම් B කියන කෙනා මෙතෙන්ට එනවා පුතේ. කොහෙදද? T වල අගය 36 දී. පැහැදිලිද? එතකොට මේ ગેප් එක කොච්චරක් වෙනවද? 216යි මීටර. ඔය කාරණේ පැහැදිලිද? හරි. ඊළඟට මෙතෙන්ට එන්න. T සමානයි බිඳුවේදී A මෙතන. හැබැයි A කියන කෙනා ඇත්තටම යන්නේ කොහෙටද? මේ පැත්තට. මොකද්ද ප්‍රවේගය? A කියන කෙනාට පොළවට සාපේක්ෂව ප්‍රවේගයක් තිබ්බා 8ක. එහෙනම් එයා තප්පරයකට මීටර 8ක ප්‍රවේගයෙන් මේ පැත්තට යනවා. අපි බලමු පුතේ තප්පර 36ක් ගෙවුනහම A කියන කෙනා කොහෙද ඉන්නේ කියලා. ඒක හොයන්න නම් පුතේ 36 කියන එක්කෙනා වැඩි කරන්න ඕනේ 8න්. පැහැදිලිද? අපිට එතකොට ගත්ත හැකි 6 වරක් 8 වරක් 30 240යි. 8 6ක් 48යි. ඒ කියන්නේ එතකොට කීයද? 288යි. පැහැදිලි නේද? එහෙනම් අපිට ඒකෙන් ගත්ත හැකි තප්පර 36ක් ගෙවෙනකොට පුතේ B කියන කෙනා A කියන කෙනා මේ හරියට එනවා. පැහැදිලිද? එතකොට ආන් ඒ දුර මෙන්න මේ දුර කොච්චරක් වෙනවද? 288ක් මීටර වෙනවා. පැහැදිලිද? දැන් තප්පර 36ක් ගෙවුනහම B කොතනද? B මෙතන. A කොතනද? A මෙතන. දැන් අපිට ආංගර සාපේක්ෂ චලිතයේදී ආව නේද? තප්පර 36 දී දෙන්න අතර කෙටිතම දුර තියෙනවා කියලා. එහෙනම් දැන් තප්පර 36ක් ගෙවුනහම B මෙතන නම් සැබෑ චලිතයේ තප්පර 36ක් ගෙවුනහම A මෙතන නම් සැබෑ චලිතයේදී එහෙනම් මේ මොහොතේදී AB අතර දුර නේද මේක? එහෙනම් මේ දුර ඇත්තටම සමාන වෙන්න ඕනේ අතනින් අපි හොයපු කෙටිතම දුරට. ඒක තේරුණාද? එහෙනම් මේ දුර සමාන වෙන්න ඕනේ ඇත්තටම අපි සාපේක්ෂ චලිතයේ හොයපු කෙටිතම දුරට. සාපේක්ෂ චලිතයේදී කෙටිතම දුර අපිට ආවේ පුතේ 480ක් මීටර කියලා නම් එහෙනම් මේ රේඛාවේ දිග කාට සමාන වෙන්න ඕනද? 480ට සමාන වෙන්න ඕනේ. යම් මෙහෙකින් මේ දුර 480ට සමාන වෙනවා නම් සැබෑ චලිතයයි සාපේක්ෂ චලිතයයි සමානයි කියලා දැන් තේරුම් ගන්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් මට කියන්න මේ දුර 480ට සමාන වෙනවාද කියලා බලන්න අපිට තියෙන ක්‍රමවේදය කොච්චරද? මේ ඍජුකෝණී ත්‍රිකෝණයට මොන ප්‍රමේය දාන්න පුළුවන්ද? පයිතගරස් ප්‍රමේය දාන්න පුළුවන්. පැහැදිලිද? හරි. පයිතගරස් ප්‍රමේය මෙයාට දාද්දී මේ දුර නම් 288යි. මෙතන ඉඳන් මෙතෙන්ට 600යි මෙතන ඉඳන් මෙතෙන්ට 216යි. එහෙනම් මේ දුර හොයන්න පුළුවන්. මේ දුර හොයන්නේ කොහොමද? මෙතනින් එනවා එහෙනම් 300 කොච්චරද? 384ක්. පැහැදිලිද? එහෙනම් අපි බලමු මේ ත්‍රිකෝණයට පයිතගරස් ප්‍රමේය දාලා මේ කර්ණයේ දිග ඇත්තටම 480 වෙනවද? එහෙම වෙනවා නම් පුතේ සැබෑ චලිතයත් සාපේක්ෂ චලිතයත් ඇසුරින් අපි හදපු ගාන නිවැරදි. එතකොට විභාග ප්‍රශ්නවල මේ ඔක්කොම ඇඳ ඔට්ටු වෙන්න ඕනද? නෑ, මේ පළවෙනි ගාන පැහැදිලි කරන්නේ ඇත්තටම ඔයාලගේ ඇඟ ඇතුළටම කා බහින්න මේක තේරුම් ගන්න හොඳට කිඳා බහින්න ඕනේ මේ කෙටිම දුරේදී වෙන්නේ මොකද්ද කියලා.
ඒ ටික හොඳට දැනෙන්න ඇඟටම දැනෙන්න තමයි මේ හැම විදිහකටම පැහැදිලි කරන්න පුතේ. මේ සියලුම දේ තේරුම් ගත්තාම ඔයා ගණිතේ නිකන් උඩින් අතපත ගාපු දරුවෙක් නෙමෙයි. මේක ඇත්තම දේ තේරුම් ගත්ත දරුවෙක් වෙනවා. හරි. එහෙනම් මම මේකෙන් කර්ණයේ දිග හොයන්න මේ රූපේ නැවත අඳින්නම් පුතේ. මේ හරිය. ඔන්න බලන්න මේ මෙහෙම ආවේ. මේ දිග තමයි හොයන්න ඕනේ. මේ දිග ආව පුතේ 288ක් කියලා. මේ දිග ආව පුතේ 384ක් කියලා. දැන් ඔයා එහෙනම් වීඩියෝ එක නතර කරලා මෙන්න මේ රූපේට පයිතකර ප්‍රමේය දාලා බලන්න ඇත්තටම මේ රේඛාවේ දිග 480ක් වෙනවද කියලා. එතකොට ඔයා පුළුවන් තරම් කපටි වෙලා තමයි පුතේ මෙන්න මේ සුළු කිරීම සිද්ධ කරන්න ඕනේ. කපටිකමේ තරම වැඩි වෙනකොට මේ උත්තරේ ඉක්මනින් ගන්න පුළුවන්. ඔයා ලාමකව හිතලා සුළු කරද්දි මේ උත්තරේ ගන්න ගොඩාක් වැඩි කරන්න එහෙම ඔට්ටු වෙන්න වෙනවා. අන්න ඒකෙන් තේරුම් ගන්න පුළුවන් ඔයා ගාන ගැඹුරට කල්පනා කරන කෙනෙක්ද ගාන ලාමකව හිතන කෙනෙක්ද කියලා. හරි. ඔන්න පුතේ අපි පැහැදිලි කරනවා ගාන හදන හැටි. දැන් මේක 288යි මේක 384යි. දැන් මම මේ ගානට පැහැදිලි කරන ක්‍රමවේදය ඔයාට මතක් නොවෙන්න පුළුවන්. ඔයාට වෙන ලේසි ක්‍රමයක් මතක් වෙන්නත් පුළුවන්. මම මේ කියලා දෙන්නේ පුතේ මේ ගාන තුල තියෙන ක්‍රමයක් නේ. ඒ නිසා මේ ක්‍රමයේ තේරුම් ගත්තා හෝ නොගත්තා ඔයාට කොහොම හරි මේ රේඛාවේ දිග 480යි කියලා පෙන්න ගන්න පුළුවන් නම් ඇතිනේ. නමුත් මේ ක්‍රමයක් තේරුම් ගන්න. ඔයාට මතකද දරුවනේ මෙන්න මේ 384 කියන උත්තරේ ආපු හැටි. කොහොමද ආවේ? 680න් අඩු වුණා 216ක්. මේකම තව විදිහකට ලියන්න පුළුවන් කොහොමද? ඔන්න ලියනවා නම් ඔන්න බලන්න මේක 6 වැඩි කිරීම 100යි. කොහොම නේද? මේක ලිය හැකි කොච්චරක්ද? 36 වැඩි කිරීම 6යි. ඔන්න ඔහොම ලිය හැකිනේ. පැහැදිලිද? දැන් මේ දෙන්න ගත්තා මම කෙටියෙන් කියන්නේ මේ දෙන්නටම කොච්චරක් පොදුයිද? 6ක් පොදුයි. 6ක් එළියට ගත්තොත් 100 ඍණ 36යි කියලා නේද දෙන්නේ. කොහොම නේද දෙන්නේ? එහෙනම් 6 වතාවක් 100 ඍණ 36යි. ඕකම සමානයි 6 වතාවක් කොච්චරද? 64යි. එහෙනම් මෙන්න මේ 384 කියන එක ඔයාට ඕනනම් ලියකි 6 වතාවක් 64යි කියලා. පැහැදිලිද? මේක මතක දාපු හැටි. මේක ආවේ පුතේ 36 වැඩි කිරීම 8න්. ඔන්න ඔහොම නේද ආවේ? තේරුණාද? මේක ආවේ එහෙනම් 36 වැඩි කිරීම 8 කියන එකෙන් මේක ආවා 6 වැඩි කිරීම 64න්. දැන් බලන්නකෝ ඔයාට මේ පාදයේ දිග නේද හොයන්න ඕනේ. එහෙනම් අර පාදයේ දිගේ වර්ගය. ඒ කියන්නේ 36 වතාවක් 8 කියන එකේ වර්ගය ධන. මේ කියන්නේ කීයද? 6 වතාවක් 64 කියන එකේ වර්ගයේ වර්ගමූලය නේද ගන්න ඕනේ. පැහැදිලිද නැද්ද? දැන් ඔන්න මම ලියන හැටි මෙච්චර දිගට ලියන්න ඕනේ මම මේ හැමෝටම තේරෙන්න ලියන. මේක ලියහැකි මොකද්ද? 6 වතාවක් 8 වර්ගය ධන. මේක 6 වතාවක් 8 වතාවක් 8 වර්ගය. පැහැදිලිද? දැන් ඔයාලට මේවා වර්ග කරන්න නැතුව දැන් සුළු කරන්න පුළුවන් කොහොමද? මේ වර්ගමූලය ගන්න. මෙයාටත් 6ක් තියෙනවා මෙයාටත් 6ක් තියෙනවා. එහෙනම් මේක ඇතුලේ 6 වර්ගයක් අපිට එළියට ගන්න පුළුවන්. එයි දැන් මෙතන තියෙන්නේ 6 නම් එතන තියෙන්නේ 6 වර්ගයක්. මෙතන තියෙන්නේ 6 නම් ඇත්තටම තියෙන්නේ 6 වර්ගයක්. මෙතන 8ක් තියෙන නිසා 8 වර්ගයත් 8 වර්ගයකුත් පොදුයි. එහෙනම් 8 වර්ගයකුත් එළියට ගත්තා. මෙතන 6 වර්ගයකුයි 8 වර්ගයකුයි එළියට ගත්තොත් මෙතන ඉතුරු වෙන්නේ කීයද? 6 විතරයි. 6 වතක් වර්ග වෙනවා. ඒ කියන්නේ 6 වර්ගය. මෙතන 6 වර්ගයකුත් 8 වර්ගයකුත් එළියට ගත්තාම තව ඉතුරු වෙනවා 8ක්. හැබැයි 8 වර්ගය. ඔන්න ඔය විදිහට නේද ඉතුරු වෙන්නේ. එහෙනම් මෙතන ඉතුරු වෙලා තියෙනව මොනවද මේ? 6 වර්ගයේ වතාවක් 8 වර්ගයේ වතාවක්. 6 වර්ගය කියන්නේ 36යි. 8 වර්ගය කියන්නේ 64යි. එකතුව කීයක්ද? 100යි. 100 කියන එක ලියන්න පුළුවන් 10 වර්ගය. දැන් මේ ටිකට ගත්තාම මේ පද තුනේ ගුණිතය හැම වෙලෙම වර්ග වෙලා තියෙන්නේ. එහෙනම් මේ වර්ගයට වර්ගමූලය නැතුවලා ගියා. 6 වැඩි කිරීම 8 වැඩි කිරීම 10යි. මෙතනින් එනවා 6 වරක් 8 48යි 10න් ගුණ වුණාම 480යි. පැහැදිලිද? තේරුණාද? පුතේ මම දැන් මෙච්චර දිගට මේ සුළු කරේ හරිම ලේසි සුළු කිරීමක්. හැබැයි මේ වීඩියෝ එක බලන ඕනෑම දරුවෙක්ට තේරුම් ගැනීමට පහසු වෙන්න තමයි මේ මම දිගට සුළු කරේ.
හැබැයි මේ සුළු කිරීමේ ක්‍රමවේදය පුතේ ඔයා හොඳට තේරුම් ගන්න 288 වර්ග කරලා 384 288 වර්ග කරලා 384 වර්ග කරලා එකතු කරලා වර්ගමූලය ගන්නවාට වඩා අතිශයින්ම පහසුයි. පැහැදිලිද? නැත්නම් ඔයා මේ වර්ගමූලය ඇතුලේ මෙතන 288 වර්ග කරනවා. මෙතන 384 වර්ග කරනවා. මේකට ආන් අර ලොකු වර්ග කිරීම එකක් වෙන පැත්තක ලියලා උත්තරේ දානවා ඩක් ගාලා මෙතෙන්ට. ආයේ 384 වෙන පැත්තක වර්ග කරලා ගන්නවා. ඊට පස්සේ ආයේ එකතු කිරීම කරනවා. ආයේ ඔට්ටු වෙනවා වර්ගමූලය ගන්න. එතන එන දුකක් විඳිනවනේ. ඒ දුක විඳින්න වෙන්නේ නැහැ පුතා. මේ ගාන තුල තියෙන මේ කපටි ක්‍රමවේද අනුගමනය කරනවා නම් මේ ක්‍රමවේදය ඔයාට දිගයි කියලා හිතෙන්නේ සෑම දරුවෙක්ටම තේරුම් ගන්න පහසු වෙන්න මම මෙච්චර දිගට සුළු කරපු හින්දා. හැබැයි හරියට මොලේ කල්පනා කරලා මේක සුළු කරා නම් ඔයාට මේ ක්‍රමය පහසුයි කියලා දැනෙනවා. එහෙනම් පුතේ ඔන්න පළවෙනි ගාන කෙටිතම දුර හොයපන් කියලා පටන් ගත්තට ඒ ගානෙන් අපි වටපිටාවත් එක්ක පැහැදිලි කරගෙන ගියා. ඒ පැහැදිලි කිරීම තුල ඔයාට තේරෙන්න ඕනේ වස්තුවක කෙටිම දුර කියන්නේ මොකක්ද කියලා. ඔය ටික හොඳට තේරුම් ගත්තා නම් මෙන්න මේ කියන සාරාංශය දැන් තේරෙනවද කියලා බලන්න. ඔන්න ඒ ගානට අදාළ සාරාංශය. පුතේ පළවෙනියටම ඔයා A තියෙන තැන ලකුණු කරා. ඊළඟට B තියෙන තැන ලකුණු කරා. ඊළඟට A ගේ සැබෑ ප්‍රවේගය B ගේ සැබෑ ප්‍රවේගය තේරුම් ගත්තා. ගාන හදන්න ඕන නිසා ඔයා A කියන කෙනා නිසල කරා. A කියන කෙනා නිසල කරනවා යනු Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය සොයනවා. Aට සාපේක්ෂව B ගේ ප්‍රවේගය පුතේ අපිට මේ පැත්තට ආවා. එහෙනම් මේ ආවේ Aට සාපේක්ෂව B ගේ ගමන් මාර්ගය. අන්නේ ගමන් මාර්ගයේ B කියන කෙනා ඇත්තටම යන්නේ නැහැ. හැබැයි අපි යනවා කියන සලකනවා. ඒ යන්නේ කොච්චරක පුතේ 10ක ප්‍රවේගය. එහෙම යනකොට පුතේ හැම වෙලෙම A කියන කෙනා මෙතන නිසලයි B කියන කෙනා තමයි මෙහෙට යන්නේ. ඔහොම යනකොට පුතේ මෙන්න මේ විදියට ලම්බයක් ඇඳා ඒ ලම්බ දුර තමයි මොන දුර උනේද? කෙටිතම දුර උනේ. එහෙනම් මෙන්න මේ දුර කෙටිතම දුර නම් ඒ කෙටිතම දුර ඇති වෙන්න පුතේ B කියන කෙනා මෙතන ඉඳන් මෙතෙන්ට එන්න ඕනේ. එහෙනම් Bට මෙතන ඉඳන් 10ක ප්‍රවේගයෙන් මෙන්න මෙතෙන්ට එන්න ගත වෙන කාලය තමයි කෙටිතම දුර ඇති වෙන්න කාලය. පැහැදිලිද? ඔන්න ඔය විදිහට පුතේ කෙටිම දුර හොයන්නත් පුළුවන්, කෙටිතම දුර ඇති වෙන්න ගත වෙන කාලය හොයන්නත් පුළුවන්. අවශ්‍ය නම් ඕම් ඔය සංසිද්ධිය සැබෑ චලිතයට දාලා ගලප ගන්නත් පුළුවන්. කොහොමද සැබෑ චලිතයට දාන්නේ? A මෙතන හිටියා, B මෙතන හිටියා. තප්පර 36කදී B මේ හරියට එනවා, තප්පර 36කදී A මෙහෙට එනවා. ආන් ඒ වෙලාවේදී A B අතර දුර මේ ටික. එහෙනම් මේ ටික තමයි කෙටිතම දුර වෙන්නේ. සැබෑ චලිතයේදී මේක හොයන්න බැරි නිසා මේක හොයන්න සාපේක්ෂ ප්‍රවේගයේ දැනුම භාවිතා කරා. හැබැයි ඒක ප්‍රායෝගිකව සිදු වෙන දෙයක් නෙමේ. ප්‍රායෝගිකව සිදු නොවුනට ගණිතයේ සිද්ධ වෙනවා. ඒ ගණිතයේ සිද්ධ වෙන දේ ප්‍රායෝගිකව දැම්මත් ඒ ලැබෙන උත්තරෙත් ඒකටම ගැලපෙනවා. පැහැදිලිද? අවසානෙට කියනවා පුතේ අපිට මේ ගාන හදද්දී මම පුතේ A නිසල කරලා B ගේ ප්‍රවේගය තමයි සැලකුවේ. එහෙනම් මම ගාන හදද්දී හැම වෙලෙම A කියන කෙනා මෙතන නිසලවම හිටියා. ඕක විතරද හදන්න තියෙන ක්‍රමවේදය? නේ අපිට ඕනේ නම් පුතේ B හෙල්ලෙන්නේවත් නැතුව තෝ ඉඳපිය කියලා A චලිත කරලත් ඔය ගාන ඔහොම්මම හදන්න පුළුවන්. එහෙම හැදුවත් කෙටිතම දුර 480යි කියලා එනවා. කෙටිතම දුර ඇති වෙන්න කාලය තප්පර 36ක් කියලා එනවා. මෙතනදි කලේ A හෙල්ලෙන්න එපා ඉඳපන් කියලා B චලිත කරා. මේ කරන්නේ B නිසල කරලා A චලිත කරනවා. ඔයා මේ විදිහටත් ඕනනම් ගාන හදලා බලන්න. එතකොට පුතේ A මෙතන B මෙතන වගේ නේද? එතකොට අපි නිසල කරන්නේ කවුද? B. B නිසල කරලා A කොහෙටද චලිත කරන්නේ කියලා මේක හොයනවා. මොකෙන්ද? සාපේක්ෂ ප්‍රවේග මූලධර්මයෙන්. එතකොට අපිට යම් ප්‍රවේගයක් ලැබෙනවා, යම් දිශාවක් ලැබෙනවා. අපි හිතමු ඒක මේ පැත්තට ආවා කියලා. එහෙනම් මේ ඇඳලා තියෙන්නේ මොන ගමන් මාර්ගයද? B නිසල විට A ගේ ගමන් මාර්ගය. ආන් ඒ ගමන් මාර්ගයට මෙතන ඉඳන් ලම්බයක් ඇඳොත් මේක තමයි මොකක් වෙන්නේද? කෙටිතම දුර. මේ කෙටිතම දුර අනිවාර්යයෙන්ම 480ක් වෙන්නම ඕනේ. මේ අවස්ථාවේදී කෙටිම දුර අතු වෙන්න නම් A කියන කෙනා මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ඕනේ. Aට මෙතන ඉඳන් මෙතෙන්ට යන්න ගත වෙන කාලය තප්පර 36ක් වෙන්නම ඕනේ. එහෙනම් ඔයා මෙහෙම ගාන හැදුවත් වරදින්නේ නැහැ. මෙහෙම ගාන හැදුවත් වරදින්නේ
නෑ. හැබැයි මෙහෙම ගාන හදද්දි ඇඳෙන රූපය වෙනස්. මෙහෙම ගාන හදන අවස්ථාවේ ඇඳෙන රූපයට වඩා රූප දෙක වෙනස් වුණාට පුතේ ලැබෙන අවසාන පිළිතුරු ඒ කියන්නේ කෙටි මුදුර ඇති වෙන්න ගත වෙන කාලයවත් වෙනස් වෙන්නේ නෑ පුතේ. හැමෝටම ආශිර්වාද කරනවා මේ කොටස් අනිවාර්යයෙන්ම නිවැරදිව හදන්න හැකියාව ලැබේවා කියලා.